හරි, අද කරන්න යන්නේ කොහොමද ෂීට්ස් කීපයක තියෙන ඩේටා එක ෂීට් එකකට අපි එකපාර ගන්න කියන එක. මෙතන තියෙනවා අපේ කොළඹ කැන්ඩි ගෝල් කියලා ස්ටාෆ් එකේ එම්ප්ලොයිස් ලගේ ඩීටේල්ස් ටිකක්. අපි ඒක බලමු කොහොමද සමරි එකක් විදිහට එක තැනකට ගන්න කියලා. මුලින්ම ටයිප් කරගන්න VStack කියලා. ඊට පස්සේ ඇරේ එක මොකද්ද කියලා අහනවා. ඊට පස්සේ ඔයා මෙතන අපි පළවෙනි ෂීට් එකට ගිහින් ඒක සිලෙක්ට් කරනවා මේ ඒරියා එක. ඊට පස්සේ ෂිෆ්ට් එක ප්‍රෙස් කරගෙන අපිට මේ ටැබ්ස් හතර තමයි ඕන. ගෝල්, කැන්ඩි, මාතර කියන එක. එහෙනම් මේ මාතර අන්තිම ටැබ් එකට ගිහිල්ලා ෂිෆ්ට් එක ප්‍රෙස් කරගෙන ක්ලික් මේක මාතර කියන එකේ එක ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ මේ ෂීට්ස් හතර මෙයා සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ බ්‍රැකට් එක ක්ලෝස් කරන්න, එන්ටර් කරන්න. දැක්කද? ඩීටේල්ස් ඒ ෂීට්ස් හතර තිබිච්ච ඩීටේල්ස් ඔක්කොම එකපාර මෙතනට ඉම්පෝට් වුණා.